හායි ටේස්ටීස්, මේ අපි අරගෙන ගියපු තවත් ඕඩර් එකක්. ඉතින් මට හිතුණා ඒක ව්ලොග් එකකින් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් අපේ කේටරින් සර්විස් එකේ නම ටේස්ට් ට්‍රීට් බයි AK Lanka foods. අපි ලොකේටඩ් වෙලා ඉන්නවා නුගේගොඩ ඇන්ඩ් මුල්ලේරියාව. මේ සර් ඕඩර් එක දැම්මේ දවස් 5කට විතර කලින්. මේ ඕඩර් එකේ පොඩ්ඩක් අයිටම්ස් වැඩි. ඒත් ඉතින් අපි ඒ ඕඩර් එක හරියටම කස්ටමර්ට දෙන්න ඕන හින්දා හරියට පැක් කරලා තමයි අරගෙන ගියේ. කෑම රසවත් වගේම පරිස්සමෙන් අරගෙන යන්නත් ඕන හින්දා අපි කන්ටේනර් යූස් කරලා තමයි අපේ ෆුඩ් අයිටම්ස් ඩිලිවර් කරන්නේ. ඉතින් ඒ වගේ අපි ඕඩර් එක අරගෙන ගිහිල්ලා කස්ටමර්ගේ අතටම දීලා තමයි එන්නේ. පික්මී ෆ්ලෑෂ් කූරියර් යූස් කරන අවස්ථාත් නැතුවද නෙවෙයි. ඉතින් මේ QR එක යූස් කරලා ඔයාගේ ඕඩර් එකත් ප්ලේස් කරන්න. Taste Treat by AK Lanka Foods. It's a couple catering service.